අන්න රෑතින් තියෙන ගහවුඩු තමයි පැල හදලා තියෙන්නේ පැල රකින්න. ඉන්න අපේ සමිදු මේ තමයි වලවා හැංගුණ නව අනුරාධපුරේ වලවා හැංගුණ නව තමයි මේ තියෙන්නේ. අපි ඇවිල්ලා ඉන්නේ අපේ සහෝදරයෙක්ගේ ගෙදර. එතනකොත් හරිම ලස්සනයි. ගේ ළඟම තියෙන වැව තමයි මේ තියෙන්නේ. මේ පාන්දර මේ ඉරේලිය ලැබීගෙන එන්නේ. ගොඩක් ලස්සනයි ඉතින්. ලස්සන බලන්න එන්න ඕනේ. වැස්ස අඩු කාලේ විතර මේ හරියට අලි ඇවිල්ලා තියෙනවා. මේ තියෙන්නේ වැව අසලම තියෙන රටක ජුවගාවක්. මේ වෙනකොට රටකජු අස්සන්න නෙලනවා. ඉතින් අපිත් ගිහිල්ලා රටකජු ගලවන වීඩියෝ එකක් තමයි මේ වලට අරන් ඇවිල්ලා තියෙන්නේ. මේ දවස්වල මේ කියන්නේ ජනවාරි වගේ වෙනකොට වර්ෂාව අඩු වෙනවා. ඒ නිසා පොළොව නැවත හයි වෙන්න කලින් මේ රටකජු අස්සන ගලවන එක තමයි පහසු. ඉතින් රටකජු ගලවලා ඒ මුල් වලින් රටකජු බීජ වෙන් කරගෙන ඒවා වේලට තමයි අපි පරිභෝජනයට ගන්න. මේ වීඩියෝ එකේ ඔයාලට පැහැදිලිව පේන්න තියෙනවා රටකජු ගැලෙව්වා. දැන් මේ අපි වට වෙලා කන්ටියත් එක්ක රටකජු කඩලා අරගෙන ගෝණියකට එකතු කරලා වේලෙන්න දාන විදිය. ඊළඟට අපි ගියේ මේ අසලම තියෙන බඩිරඟු හේන. මම මේ වීඩියෝ කරන අන්නත් බෑ. යෝගින් ওই තියෙන රස්නේ වැඩක් ගන්න බෑ අපිට. මේ දැහිලා තියෙන කාලනේ. දැහිලා දැන් මේ වේලෙන්න දාන්න තමයි තියෙන්නේ. තව මාසයක් විතර යනකොට මේ ගහත් එක්ක වේලනවා. ගහ වේලුණාට පස්සේ මේ කරල එක ප්‍රමාණයට ඇවිල්ලා තියෙන ටික නේ. ගහ වේලනකොට මේ කරලා ගන්නවා. කරලා ගස් කරලා මොළව ගන්නවා. කරලා ඉතින් දවස් දෙකක් විතර තිබ්බම කරලා හොඳට වේලනවා. මම නෑ කල්ලා බැලුවා. කරලා තියෙනවා ඇතුලේ. ගිරව වරේ කාපුවක් තියෙනවා. ඒ වැටවලා ඉඳින් ඔක්කොම ගිරව ගන්නවා. ගස් කියලා දෙන්නවා තමයි මේ ගිරව. දැන් බලනවා ඉස්සරේ වගේ නෙමෙයි. සතියක් මේක තමයි පැල. රැයට පැල රකින්න දෙන්නේ අපි නේද? එයාදිනා ලිප් තියනවා. ඕනනම් ගාන කනවා. මේක නිදියන් හදලා තියෙනවා. ප්‍රධාන තර්ජනය තමයි වල්ලලි එන එක. ඉතින් මේ විදිහට ගහ උඩ පැලක් හදලා තියෙනවා. වල්ලලි ආපු දවසට පැල දකින්න වල්ලලි පන්නලා දාන්න. කොහොම හරි අපේ බලාපොරොත්තුව තිබුණේ ඒ ගහ උඩ තියෙන පැලේ ඉදාරය ගත කරන එක. අපි ඊළඟට කරපු දේ තමයි හොඳ බඩිරු කරල් ටිකක් හොයාගෙන ඇවිල්ලා කවදාවත් කාලා නැති විදිහට කන එක. ඒක තමයි කවදාවත් කාලා නැති විදිහට කන එක. ඒක තමයි අපි එදා try කරා
බඩිරුගු පුච්චලා කන්න. gitu deh ini. බලන්න අපි බඩිරුගු පුච්චලා කාපු විදිය අපි එදා රෑම ගත කරේ ඒ පැලේ තමයි බඩිරුගු හේනේ තියෙන. ඉතින් අපි අලුත් අත්දැකීමක් ගත්තා. හේනේ ඉන්න ගමන් බඩිරුගු කඩාගෙන ඇවිල්ලා පුච්චලා කන්න. ඇත්තම තමයි ඉතාම රසවත්. අපි බලමු අපි ඒක පුච්චලා කාපු විදිය. ඒ පුච්චලා කන්නද මොකද්ද මෝරපු එකද ලපටි එක පුච්චලා කන්න වගේ මතරින් පුච්චි අපි අනේ මේ විශේෂ ඉඳන් මේ තියෙන අපි කඩාගෙන ආපු බඩේ ඉරින්කල්ල අපි දැන් යන්නේ ඒක පුච්චලා කන්න. හැමදාම සම්මලා නිකන් බලමු මේක පුච්චලා කන විදිහ. මෙහෙම නේ පුච්චන්නේ. තවඩ පාත් උගන් ගින්ජල් උඩරටම තියෙන කළු ගිනි අකුරු උඩින් තියන්න. ගාන්න පිච්චිලා තියෙනවා. මේක දැන් ලුණු දාන්න ඕනේ. ඔව් ලුණු වතුරේකට දාලා දැන් නෑ රහයි. රහයි බලන්න කඩලා. රහයි. මේ අත්දැකීම ගන්න ඉතින් පැලකට මෙන්න ඕනේ. ගහෙන් කඩාගෙන ඇවිල්ලා පුච්චලා කන්න. ගහයි බඩිරුගු පුච්චලා කන විදිය. රෑගත වෙලා ගියා. මේ තියෙන්නේ පහුවදා උදේ පාන්දරම පැලේ හැරිච්ච ගමන් අපිට දැක ගන්න ලැබිච්ච වටපිටාව. ගොඩාක් ඈතට හිදිලා තිබුණ බඩිරුගු ආය මාරම ලස්සනයි. ඔයාලට පේන ඇති ඒ ලස්සන.
අපි රෑ ඇවිත් බඩීරුඟු කඩාගෙන පුච්චලා කාපු පැල තමයි ඒ වලට පහලින් දකින්න තිබ්බේ. ඒ වගේම තමයි රෑ තින් පේන ගස් උඩ එක දිගටම පැල් නිර්මාණය කරලා තියෙනවා. මේ තමයි බඩේලු තියෙන පැල. ඉතින් නැගිට්ටහම මෙන්න මේ වගේ ලස්සන වීමක් තමයි තියෙන්නේ. දිගටම තියෙන්නේ කරන් කීදිර බඩේ විතර. අපි ඉර බඩේරුම් කඩාගෙන පෙළට අරන් ගිහිල්ලා පුච්චලා අනවා. ඔයාලා දකින්න ඇති. ඒ වගේ තමයි දැන් මේ තියෙන්නේ. අපි උදේට පේන විදිය පැලෙන් බහැලා ඇවිල්ලා අපිට මේ පේන්නේ ලස්සන බඩේරුම්. රෑතින් තියෙන ගහවුළු තමයි පැල හදලා තියෙන්නේ. පැල දකින්න. ඊරිංගුව ගාව කරන ප්‍රදේශවල අයට නම් මේක අලුත් අත්දැකීමක් නොවෙන්න පුළුවන්. ඒ වුණාට බඩිරුකු කන බඩිරු කන්න ආස අයට මේ වගේ අත්දැකීමක් ගන්න හම්බ වෙන කලාතුරකින් බඩිරුකු හේනට ඇවිල්ලා බඩිරු කරල් කඩාගෙන පුච්චලා කාලා ඒ අත්දැකීම ගන්න එකත් ඊටම ලස්සනයි. බඩිරු කරලා පුච්චනකොට මේකේ වටේ තියෙන පොත්තත් එක්ක පුච්චන්න පුළුවන් නම් හොඳයි. මොකද එතකොට හොඳට තැම්බෙනවා. අපි මේ ඉක්මනට කන්න ඕන නිසා තමයි මේ පොත්ත අයින් කරලා මේක පුච්චන්නේ. ඒ පොත්ත පිටින් පුච්චලා කෑවනම් ඒක තවත් රසවත්. මොකද ටිකක් වෙලා පුච්චන්න ඕන. ඒ වුණාට ඒක ඊටාම රසවත්.
වීඩියෝ එක බලපු ඔයාලට ගොඩක් ස්තුතියි. My Diary YouTube channel එක subscribe කරන්න. තවත් අලුත් වෙනස්ම වීඩියෝ එකකින් හමු වෙමු.